අද මම ඔයාලට කෙසෙල් මුව තෙලට හදන හැටි තමයි පෙන්වන්න යන්නේ. මම ඔයාලට කලින් කෙසෙල් මුව උයන ක්‍රම දෙකක් පෙන්නුවා. එකක් කෙසෙල් මුව ඇඹුල සහ අනිත් එක කෙසෙල් මුව හිරට හදන හැටි. ඒ වීඩියෝස් දෙක ඔයාලා බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක අවසානයේට මම කලින් වීඩියෝස් දෙක දාලා තියෙනවා. එතනින් බලා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු අද මේ කෙසෙල් මුව තෙලට හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේකට කෙසෙල් මුවේ අග ඉඳන් 4න් 3ක විතර ප්‍රමාණයක් මේ වගේ පොඩියට කපාගෙන ලුණු වතුරේ දාලා වතුර මිරිකලා තමයි මේ අරගෙන තියෙන්නේ. අද මම මේ වීඩියෝ එකේ කෙසෙල් මුව කපන හැටි ඔයාලට පෙන්වන්නේ නැහැ. ඔයාලට කෙසෙල් මුව කපා ගන්න හැටි බලා ගන්න අවශ්‍ය නම් මගේ කලින් වීඩියෝස් දෙක බලන්න. මේ වීඩියෝස් දෙකේ මම කෙසෙල් මුව කපා ගන්න හැටි ඔයාලට පෙන්නලා තියෙනවා. ඊළඟට මම මේකට අරන් තියෙනවා වම්බුටු කරල් දෙකක් විතර මේ වගේ සිහින්න කපාගෙන අරන් තියෙනවා. තව තිබ්බටු ග්‍රෑම් 50ක් විතර මේ වගේ දෙකට කපාගෙන අරගෙන තියෙනවා. මේකට ඔයාලට තිබ්බටු හොයාගන්න බැරි නම් තිබ්බටු නැතුණා කියලා ගැටලුවක් නැහැ. තිබ්බටු තියෙනවා නම් මේ කෙසෙල් මුව තෙලට හදන වෑංජනය තවත් රසවත් වෙනවා. තව මම කොස් 10ක් විතර මේ වගේ පොඩියට කපාගෙන අරගෙන තියෙනවා. ඊළඟට කරවල ග්‍රෑම් 50ක් විතර මේ වගේ කෑලි වලට කපාගෙන අරන් තියෙනවා. ඔයාලට මේකට කැමති කරවල වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ කෙසෙල් මුව තෙලට හදාගන්න ඕන කරන අනිත් ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් මම මේ වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. ඔයාලා එතනින් ඒ ටික බලා ගන්න පුළුවන්. ඊළඟට වීලේ මිරිස් කරල් 10ක් විතර හොඳින් අඹර ගන්න ඕන. මම මේ මිරිස් කරල් ටික බ්ලෙන්ඩර් එකට එකතු කරගෙන හොඳින් අඹර ගන්නවා. ඔයාලට මේක මිරිස් ගලක උනත් අඹර ගන්න පුළුවන්. මේ විදිහට මිරිස් කරල් ටික හොඳින් අඹර ගන්න. දැන් අපි කලින් කපාගත්තු කෙසෙල් මුව ටිකට මුලින්ම වම්බොටු ටික එකතු කරගන්න. ඊළඟට තිබ්බටු ටික කොස් හැට ටික එකතු කරගන්න. තව මේකට සිහින්න කපාගත්තු ලොකු ලුණු ටිකක් එකතු කරගන්න. අමු මිරිස් කරල් දෙකක් විතර පොඩියට කපලා එකතු කරගන්න. ඊළඟට අපි කලින් අඹරගත්තු වීලි මිරිස් කරල් ටික මේකට එකතු කරගන්න ඕන. තව මේකට කහකුඩු තේ හැඳි කාලක් එකතු කරගන්න. අමු තුණු පාකුඩු තේ හැඳි එකක් එකතු කරගන්න. තව උළුහල් තේ හැන්දක් එකතු කරගන්න. ඒත් එක්කම රස අනුව ලුණු ටිකකුත් මේකට එකතු කරගන්න. තව කරපිංච ටිකකුත් මේ වෙලාවේදී මේකට එකතු කරගන්න ඕන. දැන් මේ ටික මේ වගේ හොඳින් කලවම් කරගන්න ඕන. ඊළඟට මේ වගේ භාජනයක් ලිපේ තියලා මේකට තෙල් මේස හැඳි 3ක් විතර එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වෙනකොට මේකට අපි කලින් පොඩියට කපාගත්තු කරවල ටික එකතු කරගන්න ඕන. කරවල ටික එකතු කරගෙන කරවල ටික හොඳින් බෙද ගන්න. මේ වගේ හොඳින් කරවල ටික බෙදුනට පස්සේ මේකට අපි කලින් හදාගත්තු කෙසෙල් මුව මිශ්‍රණය මේකට මේ වෙලාවේදී එකතු කරගන්න. කෙසෙල් මුව මිශ්‍රණය එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න ඕන. දැන් මේ කෙසෙල් මුව මිශ්‍රණය තෙලෙන් තැම්බෙන්න විනාඩි 10ක් විතර වහලා තියලා තියන්න. ගින්දර අඩු ප්‍රමාණයෙන් තියාගෙන විනාඩි 10ක් විතර වගේ තෙලෙන් තම්බ ගන්න. මේ ටික මේ වගේ හොඳින් තෙලෙන් තැම්බුණාට පස්සේ මේකට උකු පොල් කිරි කෝප් එකමාරක් විතර එකතු කරගන්න ඕන. මිටි කිරි කෝප් එකමාරක් විතර එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. මේ වෙලාවේදී ඔයාලට රස අනුව ලුණු එකතු කරගන්න අවශ්‍ය නම් ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. හැබැයි අපි මේකට කරවල එකතු කරගන්න නිසා කරවල වල ලුණු ගතිය තියෙනවා. ඒක නිසා ලුණු බලලා ලුණු මදි නම් විතරක් මේ වෙලාවේදී ලුණු එකතු කරගන්න. මේ වගේ කිරි එකතු කරගෙන මේ වෑංජනේ හොඳින් ඊළඟට උයා ගන්න ඕන. දැන් මේ මම හදපු කෙසෙල් මුව වෑංජනේ වතුර ගතිය හොඳටම අඩු වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. හරි, දැන් මම මේ කෙසෙල් මුව තෙලට
හදලා ඉවරයි. මේ තියෙන්නේ මම කෙසෙල් මුව තෙලට හදපු කෙසෙල් මුව වෑංජනය. මේ කෙසෙල් මුව වෑංජනය ඉතාමත් රසවත්. මොකද අපි මේකට වම්බොටු තිබ්බටු වගේ එළවලුත් ටිකකුත් එකතු කරගත්තා. තව කරවලත් එකතු කරගත්තා. ඒක නිසා මේ වෑංජනය ඉතාමත් රසවත්. ඒ වගේම ඔයාලට කෙසෙල් මුව හදනකොට මේ ක්‍රමයට හදලා බලන්න ඉතාමත් පහසුවෙන්ම හදාගන්න පුළුවන්.